ඉන්දියාවේ විහාර ප්‍රාන්තයේ බුද්ධගයාවේ පිහිටි මහබෝධි විහාර සංකීර්ණයේ ලෝකවාසී බෞද්ධයින්ගේ අති පූජනීය ස්ථානයක්. සිද්ධාර්ථ ගෞතම බුදුරජාණන් වහන්සේ බෝධින් වහන්සේ යට බුද්ධත්වයට පත් වූ ස්ථානය ලෙස ගෞරවාදරයට පාත්‍ර වූ මෙම විහාර සංකීර්ණය බොහෝ කලක සිට ලෝපුරා බෞද්ධයින්ගේ වන්දනා ගමනාන්තයක් බවට පත් වුණා. පුන්න ලෝකවාසී බෞද්ධයින්ව පුදුමයට පත් කිරීමට සමත් සොයාගැනීමක් එම පූජනීය ස්ථානය තුළින් අනාවරණය වී තිබෙනවා. එම හෙළිදරව්ව සිදුකර තිබෙන්නේ චන්ද්‍රිකා ඡායාරූප මගින්. එහිදී පෙනී ගියේ මහබෝධි විහාර සංකීර්ණයට යටින් සැඟවුණු ශතවර්ෂ ගණනාවක් පැරණි දෙයක් වැළලී ඇති බවයි. බෞද්ධ ඔබ මෙම වීඩියෝව නැරඹිය යුතුම එකක්. එම නිසා අවසානයේ වෙනකන් රැඳී ඉන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නට අමතක කරන්නට එපා. ඒ වගේම කුඩා සීනුවේ බොත් අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්. මහබෝධි විහාර සංකීර්ණය සාමාන්‍ය ස්ථානයක් නොවෙයි. යුනෙස්කෝ විසින් ලෝක උරුම අඩවියක් ලෙස පිළිගෙන ඇති මේ බුදුන් වහන්සේගේ ජීවිතය හා බැඳුණු පූජනීය ස්ථානයන් හයෙන් එකක්. අඩි 180ක් අහසට නැගෙන මෙම විහාරය පුරාණ ඉන්දියාවේ වාස්තු විද්‍යාත්මක හා අධ්‍යාත්මික උරුමය පිළිබඳව අගනා සාක්ෂියක්ද වෙනවා. මෙම විහාර සංකීර්ණයේ දිගර තිබෙන්නේ බුදුන් වහන්සේ භාවනාකොට බුද්ධත්වය ලැබූ බව විශ්වාස කරන පුරාණ ඇසදු වෘක්ෂයේ නෝත් සීමා බෝධින් වහන්සේ කේන්ද්‍ර කොටගෙනයි. ක්‍රිස්තු වර්ෂ 5 හෝ 6 වැනි සියවස්වලට අයත් මෙම විහාරස්ථානයේ බුදුන් වහන්සේගේ ධර්මයේ චිරස්ථායී බලයේ සංකේතයක්. ඒ සියවස් ගණනාවක් පුරාවට මිලියන සංඛ්‍යාත බෞද්ධයින්ගේ වන්දනාමානයට පාත්‍ර වී ඇති අතර බෞද්ධයින්ගේ ලෝකයේ මිල කළ නොහැකි තරම් වටිනා වැදගත් ස්ථානයක්. මෙම අතිශය පූජනීය පුදබිමට යටින් පවතින බව අභ්‍යවකාශය වූ චන්ද්‍රිකාවන්ට දිස් වූ දේ නිසා බුදු දහමේ නව පරිච්ඡේදයක් ආරම්භ වේවිද. එය අනිවාර්යයෙන්ම ගැඹුරු අතීතයේ වර්තමානයේ සමග සම්බන්ධ කරන්නක් වේවි. එම සොයාගැනීම ගැන අවසානයේට අපි ගැඹුරින් සොයා බලමු. ප්‍රධාන වශයෙන් තේරවාදී බුදුදහම අනුගමනය කරන ශ්‍රී ලාංකිකයන් සඳහා මහබෝධි විහාර සංකීර්ණයේ මෙම සොයාගැනීම අතිශයින් වැදගත් එකක් වෙනවා. බුදුන් වහන්සේ බුද්ධත්වයට පත් වූ ස්ථානය බෞද්ධ විශ්වාසයේ කේන්ද්‍රස්ථානය වන අතර මෙම පූජනීය ස්ථානයට සම්බන්ධ ඕනෑම නව සොයාගැනීමක් ලංකාවාසී බෞද්ධයින්ගේ දැඩි අවධානය දිනා ගැනීමට හේතු වෙනවාට කිසිම සැකයක් නැහැ. එවැනි වැදගත් ස්ථානයක පොළොවයට වැළලී ඇති බව සොයාගෙන තිබෙන මෙමදය බුදුදහමේ මුල්කාලීන ව්‍යාප්තිය සහ පුරාණ කාලයේ පැවිදි ජීවිතය සංවිධානය කළ ආකාරය පිළිබඳව නව අවබෝධයක් ලබා දීමට සමත් වේවි. පුරාවිද්‍යා ශාස්ත්‍රයේ විප්ලවීය වෙනසක් ඇති කළ තාක්ෂණයක් වන චන්ද්‍රිකා ඡායාරූප භාවිතයෙන් තමයි බුද්ධගයාවේ මහබෝධි විහාර සංකීර්ණයෙන් මෙම සොයාගැනීම සිදුකර තිබෙන්නේ. එම්.බි. රජානිපමුග බැංගලෝරේ ඉන්දියානු විද්‍යා මණ්ඩලයේ ජාතික උසස් අධ්‍යයන ආයතනයේ පරීක්ෂකීන් මෙම පරීක්ෂණය සඳහා පෙරමුණගෙන තිබෙනවා. චන්ද්‍රිකා තාක්ෂණයේ භාවිතයෙන් ශතවර්ෂ ගණනාවක් තිස්සේ සැඟවී තිබූ දෙයක් හඳුනා ගැනීමට පෘථිවි පෘෂ්ඨයට යටින් නෙපී බැලීමට ඔවුන්ට හැකි වී තිබෙනවා. චන්ද්‍රිකා දත්ත සහ භාවිතා කරන ලද නිශ්චිත චන්ද්‍රිකා පිළිබඳ නිශ්චිත තොරතුරු තවමත් අනාවරණය කර නැහැ. මොකද ව්‍යාපෘති පිරිවැය කළමනාකරණය කර ගැනීම සඳහා විද්‍යාඥයින් බොහෝ විට ලේඛනාගාර හෝ විවෘත මූලාශ්‍ර දත්ත මත විශ්වාසය තබනවා. පවතින තාක්ෂණයේ භාවිතයෙන් මෙවැනි වැදගත් සොයාගැනීම් කළ හැකි වීම අනෙකුත් පැරණි ස්ථානවලද අනාගත සොයාගැනීම් සඳහා ඇති හැකියාව හොඳින් අවධාරණය කරනවා. ඔන්න දැන් අපි එම සොයාගැනීම කුමක්ද සහ ඒ වැදගත් වන්නේ ඇයිද යන්න ගැඹුරින් සොයා බලමු. පුරාවිද්‍යාඥයින්ගේ සහ ඉතිහාසඥයින්ගේ අවධානයට ලක් වූ මේ පෙරලිකාර සොයාගැනීම ඉන්දීය මාධ්‍ය විසින් වාර්තා කරේ 2024 වර්ෂයේ ජුලි මාසයේදී. පරීක්ෂකයන් විසින් ලබාගත් චන්ද්‍රිකා ඡායාරූප මගින් මහබෝධි විහාරස්ථානයට උතුරෙන් පූගතව තැන්පත් වී ඇති ඉදිකිරීම් ව්‍යුහයන්ගේ පෙළගැස්මක් පිළිබඳව පෙන්නුම් කර තිබෙනවා. ඉන්දියාවේ කලා සංස්කෘතික සහ තරුණ දෙපාර්තමේන්තුවේ අතිරේක ප්‍රධාන ලේකම් හර්ජුත් කෞර් බම්රා පවසන පරිදි හිම පින්තූර පන්සලේ භූමිය සහ ඒ අවට ප්‍රදේශවල පසයට පුරාවිද්‍යාත්මක නිධානයක් ඇති බවට ප්‍රබල සාක්ෂි සපයනවා. හිම වැළලී තිබෙන ව්‍යුහයන් අතර එම කාලයේ දියගලකින් සහ ජනාවාසයකින් වට වූ බෞද්ධ ආරාමයක් ඇතුළත් යැයි සැලකෙනවා. මෙම සොයාගැනීම හුදෙක් කුතුහලයේ දනවන ඓතිහාසික කරුණක් පමණක්ම නොවෙයි. ඒ බුදුදහමේ වර්ධනය හා ව්‍යාප්තිය පිළිබඳ අපගේ අවබෝධය වඩා ගැඹුරු එකක් බවට පත් කරනවා. ඉන්දියාවේ තවමත් පවතින පැරණිතම ගඩොල්වලින් නිදිකරන ලද බෞද්ධ විහාරස්ථානවලින් එකක් වන මහබෝධි විහාර සංකීර්ණයේ පාදම්වලට යටින් පැළලුණු ඓතිහාසික ස්තරයන් නැති බව පෙනී යනවා. මහබෝධි විහාර සංකීර්ණයේ මෙම සොයාගැනීම භෞතික ව්‍යුහයන් අනාවරණය කිරීම පමණක්ම නොවෙයි. ඒ බුදුදහමේ අධ්‍යාත්මික සහ සංස්කෘතික ඉතිහාසයටද සම්බන්ධ වෙනවා.
විමසංගවණු ඉදිකිරීම යොහයන් අධ්‍යයනය කිරීම චීනයේ සිට ඉන්දියාවට වන්දනා කළ හත්වන සේවසේබු බෞද්ධ භික්ෂුවක් වන ෂංසං හිමිනමකගේ සංචාරයන් කෙරෙහි අවධානය යොමු කරන ලද විශාල පරීක්ෂණ ව්‍යාපෘතියක කොටසක් කිව්වොත් නිවැරදි. ක්‍රිස්තු වර්ෂ 629 සිට 645 දක්වා කාලය තුළ සිදු වූ එම චීන හිමිනමගේ වන්දනා ගමන බෞද්ධ ඉතිහාසයේ දෙවැන්ත සිදුවීමක් ලෙස හඳුන්වන්නට පුළුවන්. ඔහු සදපුම් දහස් ගණනක් ගිරිදුර්ග පසුකරගෙන ගමන් කළ අතර මහබෝධි විහාරය ඇතුළු ඉන්දියාවේ වැදගත්ම බෞද්ධ ස්ථාන බොහොමයක් නැරඹීම සඳහා ගියා. හිම චීන භික්ෂූන් වහන්සේ විසින් ඉන්දියානු ග්‍රන්ථ 657කට අධික ප්‍රමාණයක් චීනයට ගෙනීමට ගත් උත්සාහය නැගෙනහිර ආසියාවේ බුදුදහමේ වර්ධනයට ප්‍රබල බලපෑමක් ඇති කළ බව ඔබ නොදන්නවා ඇති. ඔහුගේ ලේඛන සහ පරිවර්තන ඉන්දියාවේ දේශ සීමාවෙන් ඔබට බුදුන්ගේ ඉගැන්වීම් ව්‍යාප්ත කිරීමට උපකාරී වූ අතර චීනයේ සහ ඉන් ඔබ්බෙහි බෞද්ධ පරම්පරා ගණනාවකට බලපෑම් ඇති කිරීමටද සමත් වුණා කිව්වොත් නිවැරදි. ඉතින් මහබෝධි විහාර සංකීර්ණයට යටින් සැඟවුණු ව්‍යූහයන් හෙළිදරව්වීම බුදුන් වහන්සේගේ ඉගැන්වීම්වල චිරස්ථායී උරුමය පිළිබඳව ශ්‍රී ලංකාවේ සහ ලෝපුරා විසෙන බෞද්ධයන් සඳහා ප්‍රබල මතක් කිරීමකි. එවගේම මෙම සොයාගැනීම බෞද්ධයින්ගේ ඇදහිල්ලේ ගැඹුරු ඓතිහාසික මුල් පද්ධතිය ලෝකයට හෙළිදරව් කිරීමක් හා සමානයි. හේ බෞද්ධයින්ගේ විශ්වාසය සහ ඇදහිල්ල තවත් ශක්තිමත් කරන විදියේ එකක් වේවි. මෙම සොයාගැනීම පිළිබඳ පොත වාර්තා කරේ ලෝක ප්‍රසිද්ධ space.com වෙබ් අඩවිය විසින්. ඔවුන්ට අනුව මේ පරීක්ෂණය සහ සොයාගැනීම පිළිබඳ වටිනා තොරතුරු රැසක් ළඟදීම මාධ්‍ය වෙත ලැබීමට නියමිතයි. හේ ලැබුණු වහාම භවෙත ගෙනීමට අපි බලාපොරොත්තු වෙනවා. එම සොයාගැනීම පිළිබඳ වැඩි විස්තර මේ වීඩියෝවේ ඇතුළත් නොවුනාට මෙම වීඩියෝව ලෝකවාසී බෞද්ධ ජනයා තම පූජනීය උරුමයන් සමග වඩවඩාත් සම්බන්ධ කරන බුදුන් වහන්සේගේ ගැන්වීම්වල උරුමයේ චිරස්ථිතිය වඩවඩාත් සනාථ කරන බෞද්ධ ධර්මය ආරක්ෂා කර ගැනීමට සහ ව්‍යාප්ත කිරීමට වෙහෙස මහන්සි වූ හිමිවරුන්ට උපහාරයක් වෙනවාට කිසිම සැකයක් නැහැ. ඉතින් ඔබ හිතන විදියට ඉන්දියාවේ බිහාර් ප්‍රාන්තයේ බුද්ධගයාවේ මහබෝධි විහාර සංකීර්ණයේ පොළොවයට වැළලී තිබෙන මෙම දේ කුමක් විය හැකිද? හේ බෞද්ධ ඉතිහාසයේ කනපිට පෙරලෙන සොයාගැනීමක් වේවිද? බුදුන් වහන්සේ උපන්නේ ලංකාවේ බව පවතින මතයට දැඩි අභියෝගයක් කියලා කිරීමට සමත් වේවිද? එසේත් නොමැතිනම් මේ සනාථ කරාවිද? ඔබේ අදහස පහතින් දක්වන්නට අමතක කරන්නට එපා.